ආයුබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම. අද වන විට ස්මාර්ට් දුරකථනයක් භාවිතා නොකරන පුද්ගලයෙක් හොයාගන්න නැති තරමටම ස්මාර්ට් දුරකථන භාවිතය වැඩි වෙලා තියෙනවා. sannivedana කටයුතු වලට වගේම අපගේ පුද්ගලික තොරතුරු ගබඩා කරන්න වෘත්තිමය කටයුතු වලටත් ස්මාර්ට් ෆෝන් එකකින් සිදු කරන කාර්යභාරය නම් කියලා නිම කරන්නත් බෑ. ඉතින් මේ කටයුතු වල ආරක්ෂිත බව වගේම රහස්‍ය භාවයත් ඉතාමත් වැදගත්. සීමිත පිරිසක් Apple දුරකථන භාවිතා කරන විට වැඩි පිරිසක් Android දුරකථන භාවිතා කරනවා. ඉතින් මේ Android දුරකථන වල Apple දුරකථන වලට වඩා තරමක් ආරක්ෂිත බව අඩු බව තමයි අපිට කියන්න තියෙන්නේ. ඔබ සතුව Samsung, Huawei වැනි Android දුරකථනයක් තියෙනවා නම් බොහෝ දුරට මේ කියන අනිෂ්ටේදුන් අඩංගු වෙන්න පුළුවන්. සයිබර් ආරක්ෂක සමාගමක් වන Trend Micro විසින් Android app කිහිපයක් ගැන කරන ලද පරීක්ෂණයකදී දත්ත ගබඩා කරන හෝ අපරාධකරුවන්ට දුරකථනය තුළට ඇතුළු වීමට ඉඩ ලබා දෙන යෙදුම් 9ක් සොයාගෙන තියෙනවා. මෙම යෙදුම් Google Play Store එකේ අඩංගු වෙලා තිබීමත් නිසා දුරකථන පරිශීලකයන් මහත් ගැටලු රැසකට මුහුණ පානවා. Apple වල මෙන් යෙදුම් ආරක්ෂිතදයි කලින් පරීක්ෂා නොකරන නිසා ඉන්ස්ටෝල් කරගන්න ඇප් පිළිබඳව ඔබට මනා අවබෝධයක් තිබිය යුතුයි. සමහර වංචනික යෙදුම් බැංකු යෙදුම් මෙන් පෙනෙන අයුරින් සකස් කරලා තියෙනවා. ඉතින් ඒ ඇප් එකක් ඉන්ස්ටෝල් කරගත්තොත් වෙන දේ අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. සමස්තයක් වශයෙන් මේ යෙදුම් 9 4,70,000කට වැඩි වාරයක් භාගත කරගෙන තියෙනවා. මේ වන විට Google විසින් මේ ඇප් 9 Play Store එකෙන් ඉවත් කරලා Play Store එකෙන් ඉවත් කළ පමණින් ඔයාගේ දුරකථනයෙන් අයින් වෙන්නේ නැහැ. ඉතින් ඔයාගේ ෆෝන් එකේ මේ ඇප් 9 තියනවද බලලා මේ දැම්ම අයින් කරන්න. Shoot clean, shoot clean light, super clean, speed clean, rocket cleaner, rocket cleaner light, quick games, H5 game box, link world VPN. මේ ඇප් 9 හෝ මේන් කිහිපයක් ඔයාගේ දුරකථනයේ දැනටමත් තියෙනවා නම් අයින් කරන එක තමයි වඩාත් සුදුසු. මේ ඇප් 9ම හෝ කිහිපයක්වත් ඔයාගේ දුරකථනයේ නැත්නම් ඔබ දැනට ආරක්ෂිතයි. මේ ඇප් 9ට අමතරව Google Play Store එකේ තවත් වංචනික යෙදුම් තියෙන්න පුළුවන්. ඒ නිසා ඔයාලා ඉන්ස්ටෝල් කරගන්න ඇප් පිළිබඳ මනා අවබෝධයකින් කටයුතු කරන්න. ඉතින් මේ වීඩියෝ එක සම්බන්ධ අදහස් ඔයාලා පහලින් කමෙන්ට් කරන්න. තවත් කෙනෙකුට මේ පිළිබඳව දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. ඔබට සුබ දවසක්.